AI එක්ක චිත්‍ර අඳලා බලමුද? අද කියලා දෙන්න හදන්නේ AI එක්ක චිත්‍ර අඳින්න පුළුවන් ක්‍රමයක් ගැන. Google සිංහල YouTube channel එකේ තවත් ටියුටෝරියල් එකකට ආදරෙන් පිළිගන්නවා. මම අදත් කියලා දෙන්න යන්නේ පුංචි AI tool එකක්. මේ AI tool එකෙන් පුළුවන් ඔයාලට චිත්‍ර අඳින්න. මේ tool එක තමයි AutoDraw. ඔයාලා Google එකේ search කරලත් AutoDraw කියලා යන්න පුළුවන්. එහෙම නැත්නම් autodraw.com කෙලින්ම URL එකට ගිහිල්ලා මේ platform එකට යන්න පුළුවන්. ඉතින් මම කලින්ම log වෙලා තියෙන හින්දා මෙන්න මේ වගේ interface එකක් එන්නේ. මේක වැදගත්ම දේ තමයි මේ platform එකට ඔයා log වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට කෙලින්ම URL එක access කරපු ගමන් මෙන්න මේ විදිහට platform එකටම log වෙන්න පුළුවන්. නැත්නම් ඔයාට මේකේ how to work කියන මෙන්න මේ function එක use කරලා ඔයාට ලේසියෙන්ම ඉගෙන ගන්නත් පුළුවන් කොහොමද මේ platform එක වැඩ කරන්නේ කියලා. ඒ වගේම ඔයා හදන image එකක් download කරන්න, share කරන්න වගේ දේවලුත් මේ platform එකේදී ලේසියෙන්ම කරන්න පුළුවන්. හරි, මම පෙන්නන්නම් මේක කොහොමද වැඩ කරන්නේ කියලා. මම මෙන්න මෙහෙම චූටි ආර්ට් එකක් ඔයාට ජෙනරේට් කරලා පෙන්නන්නම්. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මම මෙන්න මේ විදිහේ එකක් ජෙනරේට් කරාම සාමාන්‍යයෙන් මෙයාට ප්‍රෙඩික්ට් කරන්න පුළුවන් මම ජෙනරේට් කරේ මොකක්ද කියලා. ඉතින් ඒ වගේ මෙයා ප්‍රෙඩික්ට් කරපු දේවල් ටිකක් මෙන්න මෙතන මේ විදිහට තියෙනවා. අපිට ඒකෙන් කැමති එකක් අපි මොකද්ද ඇන්දේ කියලා මෙතනින් සිලෙක්ට් කරන්න පුළුවන්. රයිට්, මම තව එකක් try කරලා පෙන්නන්නම්. මම මේක undo කරනවා totally. ඉතින් undo කරන්න පුළුවන්. හරි, මම මෙන්න මෙහෙම දෙයක් කරන්න මම හිතුවා මම ඇන්දේ ස්පෙක්ස් දෙකක් කියලා. ඉතින් ඔයාලට පෙන්නනවා මෙන්න මෙතනින්. ඒ වගේ සජෙෂන් එකක් දීලා තියෙනවා ස්පෙක්ස්ද බයිසිකලයක්ද මං ඇන්දේ කියලා. ඉතින් අපි අදින චූටි ආර්ට් එක මෙයාට අයිඩෙන්ටිෆයි කරලා එයාට සජෙෂන් එකක් දෙන්න පුළුවන් අපි ඇන්ද ආර්ට් එක මොකක්ද කියලා. ඒ වගේම තමයි අපිට මේකට ටෙක්ස්ට් ඇඩ් කරන්න, කලර්ස් දෙන්න වගේ ඕන දෙයක් මෙතනින් කරන්න පුළුවන්. ඔයා සාමාන්‍යයෙන් Microsoft Paint වල වැඩ කරලා තියෙනවා නම් ගොඩක් දුරට ඒකේ තියෙන වැඩවලට මෙන්න මේ platform එකේ තියෙන දේවල් සමානයි. ඉතින් try කරලා බලන්න. ඔයාටත් මේ platform එකෙන් ගොඩක් දේවල් කරගන්න පුළුවන් වෙයි. ඒ වගේම තමයි ඔයාගේ දුවට පුතාටත් කම්පියුටර් එකේ හැමදාම වගේ පේන්ට් වල චිත්‍ර අඳින්න දෙනවට වැඩිය මෙන්න මේ platform එකේ චිත්‍ර අඳින්න දුන්නොත් එයාලටත් මේක අලුත් experience එකක් වෙයි. ඉතින් ඔයාගේ experience එක මේ වීඩියෝ එකට comment එකක් දාන්න, like එකක් දාන්න. අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා bell button එකත් click කරලාම යන්න. මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.